අයිබෝන් අදත් ඔයගොල්ලෝ එකතු වෙලා නාමල් බෝ YouTube channel එකත් එක්ක අද වීඩියෝ එකකින් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ SLT පාවිච්චි කරනට ගොඩක් වැදගත් පණිවිඩයක්. මේ දේ ගැන මේ වෙනකොට ගොඩක් කට්ටිය දැනුවත් ඇති. ඒත් අද වීඩියෝ එක මම කරන්නේ මේ ගැන දැනුවත් නැති අයට. ඒ තමයි ඔයා SLT වලින් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක පාවිච්චි කරනවා නම් ඒ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක පාවිච්චි කරද්දී ඔයා Play Store එක හරහා ඩවුන්ලෝඩ් කරගෙන MySLT app එක පාවිච්චි කරනවා නම් MySLT app එකට මෙන්න මේ විදිහට පණිවිඩයක් ඇවිල්ලා තියෙනවා. ඒ තමයි day එක night වෙලා day time upload data count වෙන්නේ night time free data quota එකෙන්. ඇත්තට මේ ප්‍රොමෝෂන් එක ඇවිල්ලා දැන් සති කිහිපයක් වෙනවා. මම මේ ගැන කලින් වීඩියෝ එකක් කරේ නැත්තේ. ඇත්තට මේ data time එකෙන් අප්ලෝඩ් වෙන data කැපෙන්නේ night time data වලින්ද කියලා බලා ගන්න ඕනේ වුණා. මම YouTube එකට සාමාන්‍යයෙන් වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ night time එකේ. ඉතින් මේ ප්‍රොමෝෂන් එක ආවට පස්සේ මම පටන් ගත්තා day time එකේ වීඩියෝ අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ මට දැක ගන්න හම්බෙච්ච දෙයක් තමයි day time එකේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරත් ඒ data කැපෙන්නේ night time එකෙන් කියලා. ඉතින් මේක SLT හරහා social media වලට මොන හරි අප්ලෝඩ් කරනවා නම් මේක ගොඩක් කට්ටියට වැදගත් වෙයි. ඔයා දන්නවා නම් ඔය night time day time කියන එක ඉස්සෙල්ලාම හඳුන්වලා දුන්නේ SLT සමාගම. මේ SLT සමාගම එහෙම විදිහට හඳුන්වලා දුන්නේ අපි හිතමුකෝ සාමාන්‍යයෙන් GB 18කට මුදල් ගෙවනවා කියලා. ඒ GB 18 තියෙද්දි වෙනම ප්‍රොමෝෂන් එකක් කරන් ගියා වෙනම පැකේජ් එකක් එන විදිහට. ඒ තමයි GB 18 පාවිච්චි කරන එක්කෙනාට GB 45ක් වෙන්න පැකේජ් එක හදලා day time එකට GB 18 දීලා ඉතුරු වෙන GB ප්‍රමාණය night time එකට දුන්නා. ඉතින් මේ night time එකට දුන්නාට පස්සේ අනිත් සමාගමුත් මෙන්න මේ විදිහට කරන්න පටන් ගත්තා. ඒ විදිහට තමයි night time day time කියන එක ඇති වුනේ. ඉතින් මේ SLT කරා ආය හඳුන්වලා දීලා තිනවා day time upload වලට කැපෙන data night time එකෙන් කැපෙන්න. ඉතින් මේක ගොඩක් සාර්ථක වුණොත් අනිත් සමාගමුත් මෙන්න මේ විදිහට කරන්න ඉඩ තියෙනවා. ඔයා SLT පාවිච්චි කරගෙන යන්න ඔයාලට බය නැතුව day time එකෙන් ඔයාගේ photos වේවා video වේවා ඕනෙම දෙයක් ඕනෙම document එකක් upload කරන්න හැකියාව හම්බෙලා තියෙනවා. මේ ගැන නොදන්න යාළුවන්ටත් මේ ගැන දැනුවත් කරන්න මේ ඔයාලට පුළුවන් මේ වීඩියෝ share කරන්න. මේ වගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් ඔයාලට පුළුවන් නාමල් බෝ YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපි හමුමු ඊළඟ වීඩියෝ එකකින්.